අද මෙන්න මේ ඉටාලියන් ඩෙසර්ට් එක තමා හදන්න හදන්නේ. ඒකේ නම ක්‍රීම් බ්‍රුලේ. ඉතින් මම නෙමෙයි මල්ලි තමා හදන්නේ. හැබැයි එක්කෙනෙක්ට තමා හදන්නේ. මොකද මට ක්‍රේවිං එකක් ඇවිල්ලා මල්ලිට හදලා දෙන්න කියලා කිව්වේ. ඉතින් බිත්තර, ඊට පස්සේ සීනි, ඊට පස්සේ වැනිලා, ඒක ටික හොඳට මික්ස් කරගන්නවා. මොකද අපි එක්කෙනෙක්ට හදන්න හින්දා මේ වගේ චූටි බෝල් එක හදන්නේ. මේක ඉක්මනට හදාගන්න පුළුවන්. හරිම ඉක්මනට හදාගන්න පුළුවන් 5 minutes dessert එකක්. මං දන්නේ නෑ මේක වතුර දාලා අවන් එකට දාන්න කියලා. ඉතින් මල්ලි තමයි ඒවා දන්නේ. ඉතින් මං දන්නේ නෑ කියලා. කොහොම හරි ක්‍රීම් බ්‍රුලේ තමයි අද හැදුවේ. මම මේක කාලා තියෙන එක පාරක් මම ගියපු හොටෙල් එක තිබිලා ඒකට මං මාර ආස වුණා. ඒ නිසා මං මල්ලිට කිව්වා අනේ මේක හදලා දෙන්න කියලා. ඉතින් එයා හදලා දුන්නා. මේක මාර රසයි. මං ඒ හොටෙල් එකේ කාපු එකටත් වඩා මේක රසයි. පුදුම රසක් අනේ මං දන්නේ නෑ මං හැමදාම ඔයාලත් එක්ක ෂෙයා කරගන්නවා මේවා හැමදේම මාර රසයි කියලා. ඇත්තටම මේවා මාර රසයි. බයි. තව වීඩියෝ එකක් අරන් එන්නම්.